Hello everybody. So කොහොමද ඔයාලට හිතන හොදින් ඉන්නවා කියලා ඔන්න IELTS දෙන කට්ටියට සුභාරංචියක් අරගෙන ආවා. ඒක තමයි මම මගේ කලින් වීඩියෝස් වලදී ඔයා මගේ කලින් වීඩියෝස් බලලා තියෙන කෙනෙක් නම් මම එක්ස්ප්ලেইন කරලා ඇති IELTS වලදී one section retake examination option එක කලින් කිව්වා වගේ වෙනත් රටවලදී ඕක approve වෙලා තිබුණා. but ශ්‍රී ලංකාවට ඒක ඇවිල්ලා තිබුණේ නැහැ. හරි ඉතින් ඔන්න දැන් මම වෙරිෆයි කරගෙන හම්බුණු තොරතුරක් තමයි සමහරට ඔයාලා කට්ටිය දන්නා ඇති ලංකාවට මේ ඔප්ෂන් එක අවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට බෑන්ඩ් සුක එක මදි නම් කලින් තිබුණ විදියට අනුව ඔයාලා මුළු එක්සෑම් එකම ආපහු කරන්න ඕනේ. හැබැයි මෙන්න මේ ඔප්ෂන් එකෙන් ඔයාලට අපි හිතමු බෑන්ඩ් ස්කෝර් එක මදි කියලා. ඒක මදි වෙලා තියෙන්නේ අපි හිතමු රීඩින් සෙක්ෂන් එකට ලකුණු අඩු වෙනවා කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ රීඩින් සෙක්ෂන් එක විතරක් ආපහු කරන්න opportunity එක දීලා තියෙනවා. හරිද? ඉතින් මම හිතනවා මේක ඔයාලට ඉතාමත් වැදගත් වෙයි. මේක ගැන තවදුරටත් ඔයාලට කැමති රිසර්ච් කරන්න. ඒ වගේම IELTS කරන්න ඉන්න අයට all the best and හොඳට කරගන්න. හැබැයි තව දෙයක් කියන්න ඕනේ. ඔයාලා මෙන්න මේ ඔප්ෂන් එක තියෙන නිසා එක එක sections වලට දෙන අවධානය අඩු කරන්න එපා. අපි හිතමු ඔයාලට ස්පීකින් අමාරුයි කියලා. ඉතින් ස්පීකින් අමාරුයි අයියෝ කමක් නැහැ මට ආයිත් කරගන්න පුළුවන් කියලා හිතලා underestimate කරගන්න එපා. ඔයාලා පුළුවන් තරම් try කරන්න first එකෙන්ම ගොඩ දාගන්න. හරි ඉතින් goodbye and see you again with a new video.